Welcome to English Tube. Today I am going to teach you lesson number 2. අපි පළවෙනි පාඩමේදී සාකච්ඡා කළා ඉංග්‍රීසියේ කොහොමද සරල වාක්‍යයක් නිර්මාණය කරන්න කියලා. ඒ කියන්නේ ඉංග්‍රීසියෙන් කොහොමද සරල වාක්‍යයක් හදාගන්නේ කියලා. අපි ක්‍රියාපද කීපයක් කතා කළා. එතකොට අතීත කාලය, වර්තමාන කාලය සහ අනාගත කාලය ගැන කතා කළා. ඒ වගේම ඒකවචන, බහුවචන කොහොමද වාක්‍යයක පාවිච්චි වෙන්නේ කියලා අපි කතා කළා. ඔයාලා මේ පාඩම බැලුවේ නැත්නම් ඒක බලලා ඉන්න. මොකද මේ පාඩමත් එක්ක ඒක සම්බන්ධයි. ඒකින්ද මේ පාඩම බලලා ඉන්න. පාඩම ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. එහෙම නැත්නම් මේ ඩිස්ප්ලේ වෙන කාඩ් එක ක්ලික් කරන්න. පළවෙනි පාඩම අවසානයේදී මම ඔයාලට එක වාක්‍යයක් ඩිස්ප්ලේ කළා ස්ක්‍රීන් එකේ. මතක ඇති. she is pretty කියලා. ඒකේ අපි දැක්ක පොඩි විශේෂත්වයක්. ඒ කියන්නේ ඒක අපි දන්න විදිහේ ක්‍රියාපදයක් ඒකේ තිබුණේ නැහැ. ඒක තමයි අපි අද පාඩමේ කතා කරන්න යන්නේ. අපි තව එක්සැම්පල්ස් කීපයක් බලමු. දැන් මම මෙන්න මේ එක්සැම්පල්ස් ටික. I am good. We are late. They are bad. I am good කියන්නේ මම හොඳයි. එහෙම නැත්නම් මම හොඳින් කියන එක. We are late කියන්නේ අපි පරක්කුයි කියන එක. They are bad කියන්නේ they කියන්නේ එක්ක ඒවා කියන අදහස. එහෙම නැත්නම් ඔවුන් කියන අදහස. ඒ අදහස් දෙකම තියෙනවා. එතකොට they are bad කියලා කියන්නේ ඒවා එහෙම නැත්නම් ඔවුන් නරකයි කියන එක. දැන් මේ වාක්‍යවල she is pretty කියන වාක්‍යයයි මේ වාක්‍ය තුනේ අතර වලට පොඩි සමානකමක් පේනවා ඇති. මේ තුනේම බැලුම ක්‍රියාපදයක් නැහැ. දැන් අපි බැලුවා අපි ගිය පහුගිය පාඩමේ ඉගෙන ගත්තා I teach English, I eat fish ඒ වගේ. එතකොට මේ හැම එකම අපිට පැහැදිලි ක්‍රියාපදයක් පේන්න තියෙනවා. ඒ කියන්නේ යම් කිසි දෙයක් කරනවා කියන එක අපිට හැඟෙනවා. නමුත් මේ බලපු වාක්‍යවල එහෙම ක්‍රියාපදයක් කෙලින්ම පේන්න නැහැ. එතකොට මේ වගේ වාක්‍යයක ඒ කියන්නේ am is are කියන මේ වගේ වචන තියෙන වාක්‍ය ටිකක් විශේෂයි. දැන් එතකොට am is are කියන වචන වල තේරුම ඉන්නවා, සිටිනවා, එහෙම නැත්නම් වෙනවා කියන අදහස. එතන කරනවා කියන අදහසක් නැහැ. ඉන්නවා, සිටිනවා, වෙනවා කියන අදහස එතන තියෙනවා. එතන ඒක තමයි සැඟවිච්ච ක්‍රියාපදය. ඒක ඇත්තට සැඟවුණු ක්‍රියාපදයක්. ඔන්න ඔය අර්ථයෙන් තමයි am is are කියන අර්ථ වලින් කියන්නේ ඉන්නවා, සිටිනවා, වෙනවා කියන අර්ථ වලින් තමයි ඔය වාක්‍ය වල යෙදෙන්නේ. am is are කියන එකේ මූලික ස්වරූපය තමයි be කියන එක. be be කියන ක්‍රියාපදය. ඒ be කියන එක තමයි ඔය am is are කියලා එක එක ස්වරූප වලින් අපිට ඔහම මේ එක්සැම්පල්ස් වල මේ වාක්‍ය වල පේන්නේ. අපි දන්න chart එකක් අනුව අපි බලමු මේ be verb එක කොහොමද ඒක වචන බහුවචන භාවය අනුව සහ අතීත වර්තමාන අනාගත කාල අනුව කොහොමද be verb එකේ ස්වරූපය වෙනස් වෙන්නේ කියන එක අපි මේ chart එකෙන් බලමු. දැන් මේ chart එක දිහා බැලුවොත් ඔයාලට පේනවා ඇති මේ be verb එක වර්තමාන කාලයේදී am is are කියලා ඉදලා තියෙනවා. අතීත කාලයේදී was were කියලා ඉදලා තියෙනවා. අනාගත කාලයේදී future tense එකේදී will be කියලා ඉදලා තියෙනවා. එතකොට මේ be verb කියන එකේ එක එක ස්වරූප තමයි මේ chart එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ. මෙතන එක දෙයක් පැහැදිලි කරන්න ඕනේ. ඔයගොල්ලෝ note කළාද දන්නේ නැහැ. දැන් අපි දන්නවා අපි ඉගෙනගත්ත regular verbs. ඒ කියන්නේ සාමාන්‍ය ක්‍රියාපදවල අතීත වර්තමාන අනාගත කාල තිබ්බා. ඒකේ ඒකවචන හෝ බහුවචන භාවය අපි සලකා බලන්නේ වර්තමාන කාලයේදී විතරයි. අතීත කාලයේදී සහ අනාගත කාලයේදී ඒකවචන බහුවචන ભેදයක් අපි සැලකුවේ නැහැ. නමුත් මේ be verb එකේදී be verbs වල අතීත කාලයේදී සහ වර්තමාන කාලයේදී මේ කාල දෙකේම ඒකවචන බහුවචන ස්වභාවය ඒකවචන බහුවචන ભેදය සලකනවා. දැන් වලට පේනවා ඇති was were කියලා past tense එකට අතීත කාලයට වචන දෙකක් තියෙන එකයි. ඒකවචන හෝ බහුවචන භාවය අනුව. ඒ වගේම තව දෙයක් තියෙනවා. අපි ඉගෙන ගත්ත regular verbs වල කියන්නේ අපි දන්න eat, drink, cut කියන වගේ අපි දන්න සාමාන්‍ය ක්‍රියාපදවල I කියන එක ඒක වචන වුණත් බහුවචන ස්වරූපයෙන් තමයි I කියන එක පාවිච්චි වුනේ. දැන් be verbs වලදී I කියන එක ඒක වචන වෙලා ඒකට විශේෂ ස්වරූපයක් දීලා තියෙනවා am කියලා. ඒ කියන්නේ I එක කොයි වෙලෙත් am කියලා තමයි යෙදෙන්නේ. එතකොට he, she, it වගේ ඒක වචන ස්වරූපයේ තියෙන සරුණම් පදත් එක්ක is කියන එක යෙදෙනවා. they කියන එක බහුවචනයක් නිසා ඒකත් එක්ක are කියලා යෙදෙනවා. we කියන එක, you කියන එක be verb එකෙත් බහුවචනයක් විදිහට තමයි සලකන්නේ. හොඳයි. අපි ඊළඟට බලමු අපි දන්න සර්වනාම පද හතත් එක්ක මේ be verb එක කොහොමද වාක්‍යවල යොදන්නේ කියලා. I am good කියන එක ගත්තොත් වර්තමාන කාලේදී I am good, අතීතයේදී I was good, අනාගතයේදී I will be good. එතකොට we are good, we were good, we will be good. You are good, you were good, you will be good. He is good, he was good, he will be good.
She is good, she was good, she will be good. It is good, it was good, it will be good. They are good, they were good, they will be good. දැන් වලට පැහැදිලි ඇති සරලම පදත් එක්ක ඒක වචන බහුවචන භාවය අනුව be verb එක වෙනස් වෙන හැටි. හොඳයි අපි සමරි එකක් බලමු. වර්තමාන කාලේදී present tense එකේදී I am, we are, you are, he is, she is, it is, they are. past tense එකේදී අතීත කාලේදී I was, we were, you were, he was, she was, it was, they were. ඒ වගේම future tense එකේදී අනාගත කාලයේදී ඔය හැම සර්වනාම පදයක් එක්කම යෙදෙන්නේ will be. I will be, we will be, you will be, he will be, she will be, it will be, they will be. හොඳයි අපි බලමු අපි ඉගෙනගත්ත මේ පාඩමේ ඉගෙනගත්ත වාක්‍ය හතර කොහොමද be verbs එක යෙදෙන්නේ කියලා කාල තුනත් එක්ක. present tense එකේදී I am good කියන එක අපි කලින් සලකා බැලුවා. I am good, I was good, I will be good. She is pretty කියන එක present tense එකේදී she is pretty, past tense එකේදී she was pretty, future tense එකේදී she will be pretty. We are late කියන එක අපි ප්‍රමාදයි කියන එක past tense එකේදී we were late බහුවචන නිසා, අනාගතයේදී we will be late. ඊළඟට they are bad කියන එක past tense එකේදී they were bad, future tense එකේදී they will be bad. එතකොට මෙතන මේ ක්‍රියාපද මේ වාක්‍යවල තේරුම බැලුවොත් මේකේ සියුම් වෙනස්කම් තියෙනවා. දැන් උදාහරණයක් හැටියට I am good කියන්නේ මම හොඳයි කියන එක. ඒ කියන්නේ කවුරු හරි how are you කියලා අපි කියනවා I'm good කියලා. ඒක මම හොඳින් ඉන්නවා. මම හොඳයි කියන එක. එතන I was good කියලා කියන්නේ ඒ කියන්නේ අපි අතීත කාලේ ඒ වාක්‍ය අපි ප්‍රකාශ කරන්න කියන්නේ මම හොඳින් හිටියා. ඒක එතන ඇඟ වෙනවා දැන් හොඳින් නැහැ කියන එක. ඒ වගේ දෙයක් එතන තියෙනවා. එතන I will be good කියලා කියන්නේ මම මේ කතා කරන මොහොතේ හොඳින් නැහැ. මම අනාගතයේදී හොඳින් ඉදීවි කියන අදහස එතන තියෙනවා. ඒ වගේ සැඟවිච්ච සියුම් අදහස් මේ වාක්‍ය තුල තියෙනවා. අපි ගොඩාක් ගැඹුරට යන්න නැතුව අපි මේ ටික මේ ලෙවල් එකකින් ඉගෙන ගමු. මොකද ඉදිරියේදී අපි මේවා සවිස්තරාත්මකව සාකච්ඡා කරන නිසා. හොඳයි අපි ඊළඟට කම්පැරිසන් එකක් බලමු. ඒ කියන්නේ සංසන්දනාත්මකව බලමු be verb එකකුයි regular verb එකකුයි කොහොමද අපේ කාල තුන යෙදෙන්නේ කියලා. මම මේ පාඩම් පටන් ගන්නකොට ඔයගොල්ලෝ පැහැදිලි කළා be verb එකක තේරුම ඉන්නවා සිටිනවා වෙනවා කියන එක කියලා. ඒ වගේම regular verb එක, ඒ කියන්නේ අපි කලින් පාඩම ඉගෙන ගත්ත ක්‍රියාපදයක අපි දැන් ඕනම ක්‍රියාපදයක තේරුම කරනවා කියන එක. එතකොට එතන යම්කිසි ක්‍රියාවක් පෙන්වුම් කරනවා. ඉන්නවා සිටිනවා වෙනවා කියුවාම ක්‍රියාවක් පෙන්වන්නේ නැහැ. නිකන් ක්‍රියාවක් එතන පැහැදිලිව පෙන්වන්නේ නැහැ. නමුත් සංගවිච්ච ක්‍රියාවක් තමයි තියෙන්නේ. මොකද ඉන්නවා සිටිනවා වෙනවා කියන එක ඇත්තම ඉන්නවා කියන එක එක්තරා විදිහක ක්‍රියාවක්. සිටිනවා කියන එක එතකොට වෙනවා කියන එකත් එක්තරා විදිහක ක්‍රියාවක් තමයි. ඒක සංගවිච්ච ක්‍රියාපදයක්, ඒක විශේෂ ක්‍රියාපදයක්. be verb එකේ තේරුම ඒක. එතකොට අපි දැන් බලමු මේ chart එකේ පේන හැටියට I am good කියලා කියන්නේ මම හොඳයි කියන්නේ මම හොඳ වෙනවා වගේ අදහසක් පෙන්වන්න කරන්නේ. එතකොට I was good කියලා කියන්නේ මම හොඳ වුණා, හොඳව හිටියා කියන එක. දැන් හොඳ නැහැ කියන එක. එතකොට I will be good කියලා කියන්නේ මම හොඳ වෙයි, ඒක මම ඉදිරියට හොඳ වේවි, මම හොඳ වෙයි කියන එක තමයි එතනින් කියන්නේ. ඒ වගේම ව්‍යංගාර්ථයෙන් කියවෙනවා මම දැනට හොඳ නැහැ කියන එක. ඒ කියන්නේ හොඳ නැහැ කියලා කියන්නේ අපිට ශරීර සෞඛ්‍ය අතින් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ගතිගුණ අතින් වෙන්න පුළුවන්. ඊට පස්සේ අපි I eat fish කියන එක බැලුවොත් අපි එක දන්නවා I eat fish කියලා කියන්නේ අපි පළවෙනි වාක්‍යය අපි හදපු පළවෙනි පාඩමේදී I eat fish කියලා කියන්නේ මම මාළු කනවා කියන එක. එතෙන්දී කියන්නේ අපි මේ මම සාමාන්‍ය මාළු කන කෙනෙක් කියන එක. ඒ කියන්නේ මම ඉදත් කෑවා, අදත් කනවා, හෙටත් කනවා කියන වගේ අදහසක් එතන කියවෙනවා. ඒතර I ate fish කියලා කියන්නේ මම මාළු කෑවා කියන එක. දැන් මම මාළු කෑවා කියන එකෙත් අපිට අදහස් දෙකක් තියෙනවා. අපිට හිතන්න පුළුවන් මෙහෙම. මම ඉස්සර මම මාළු කෑවා, දැන් මම මාළු කන්නේ නැහැ. අන්න ඒ වගේ අදහසකින් අපිට හිතන්නත් පුළුවන්. එහෙම නැත්නම් මම මාළු කෑවා. ඒ කියන්නේ එහෙම ඉස්සර ගැනවත් අද ගැනවත් කියන්නේ නැහැ. නිකන් එක සිදුවීමක් විතර අතීත සිදුවීමක් ගැන කියනවා. මම මාළු කෑවා. එච්චර මාළු ටිකක් තිබුණා මම කෑවා. අන්න ඒ වගේ අදහසක්. එතකොට I will eat fish කියලා කියන්නේ මම මාළු කයි. මම මාළු කාවි කියන එක. හොඳයි මම හිතනවා ඔයාලට මෙතන පැහැදිලි වෙන්න ඇති කියලා මේ regular verb එකකයි be verb එකකයි තියෙන වෙනස. regular verb එකක ක්‍රියාපදේ කොයි විදිහට කරනවා කියන අර්ථයක් තියෙනවා. be verb එකක කොයි විදිහට තියෙන්නේ ඉන්නවා සිටිනවා වෙනවා කියන අර්ථය. එතකොට regular verbs අපි කලින් ඉගෙන ගත්ත විදිහට වර්තමාන කාලයේදී යෙදෙන විදිහත් අතීතයේදී යෙදෙන විදිහත් අනාගතයේදී යෙදෙන විදිහත් මම අපි ඩිස්කස් අපි පහුගිය පාඩමේ සාකච්ඡා කළා. ඔයාලා ඒක මතක් කරගන්න අපහු ගිහින් බලන්න. be verbs වලදී වෙනසකට තිබ්බේ වර්තමාන කාලයේදී I කියන එක ඒක වචනෙන් යෙදුනා am කියන ස්වරූපයත් එක්ක. අනිත් පද සාමාන්‍ය විදිහට යෙදුනා
එතකොට you කියන එකත් බහුවචන ස්වරූපයෙන් you are කියලා දුනා. එතකොට he she it වගේ එක වචන එක is කියන ස්වරූපයෙන් යෙදුනා. they කියන එකත් එක්ක are කියලා යෙදුනා. ඒ වගේම regular verbs වලදී past tense එකට ඒක වචන බහුවචන ભેදයක් ගලපෑවේ නැහැ. නමුත් be verbs වලදී past tense එකේදී ඒක වචන බහුවචන ભેදේ බලපානවා. දැන් I was ඒක වචන විදිහට දෙන හින්දා he was ඒක වචන, she was, it was, they were ඒ කියන්නේ they කියන බහුවචන හින්දා ඒක were බහුවචන ස්වරූපයේ යෙදුණා. අනාගතයේදී ඒ කියන්නේ future tense එකේදී ප්‍රශ්නයක් නැහැ will be යෙදෙන්නේ. හොඳයි. අපි ඊළඟට බලමු common mistakes. පොදුවේ කරන වැරදි ටිකක්. මම මේක දැකලා තියෙනවා සමහරක් ඉංග්‍රීසි ටිකක් දන්න කට්ටියත් ඉංග්‍රීසි සාමාන්‍යයෙන් දන්න කට්ටිය කරන වැරද්දක් තියෙනවා. මෙන්න මේ වාක්‍ය දිහා බලන්න. I am eat fish. මේක සම්පූර්ණයෙන් වැරදි. පාවිච්චි කරන්න බෑ. එතකොට he is teach English. සම්පූර්ණයෙන් වැරදි. පාවිච්චි කරන්න බෑ. They will be eat fish. ටිකක් එකපාරට නිකන් හරි වගේ දෙන්නවා. ඒක පාවිච්චි කරනවා සම්පූර්ණයෙන් වැරදි. He is drink. වැරදි. They are drink. සම්පූර්ණයෙන් වැරදි. මොකක්ද ඒකට හේතුව? ඔයාලා බලන්න මේකයි තීරික. මේකයි මූලධර්මය. ඉංග්‍රීසි වාක්‍යයක ක්‍රියාපද දෙකක් මූලික ස්වභාවයෙන් තියෙන්න බෑ. දැන් මෙතන බලන්න පළවෙනි එකේ I am eat කියන එකේ am කියන්නේ be verb එකක්. ඒකේ වර්තමාන ඒක වචන ස්වභාවය. එතකොට eat කියන්නේ regular verb එකක්. ඒක බහුවචන ස්වභාවයෙන් මෙතන තියෙනවා. එතකොට එහෙ වගේ ක්‍රියාපද දෙකක් එකම වාක්‍යයේ මේ විදිහට යෙදෙන්න බෑ. එතකොට දෙවෙනි වාක්‍යයේ තියෙන්නේ he is teach. අර වගේමයි is කියන එක තමයි be verb එකක්. teach කියන එක regular verb එකක්. මේ දෙක එහෙම යෙදෙන්න බෑ. තුන්වෙනි වාක්‍යයේ they will be eat. වැරදි. will be කිව්වොත් be verb එකේ future අනාගත ස්වරූපය. ඊළඟට eat කියන එකත් ප්‍රධාන ස්වරූපයක් regular verb එක. ඒ දෙක එක ළඟ එහෙම යෙදෙන්නේ නැහැ. ඊළඟට he is drink කියන එකත් ඒ වගේමයි. is කියන එක be verb එකක්. drink කියන එක regular verb එකක්. ඒ දෙක එහෙම යෙදෙන්නේ නැහැ. they are drink කියන එකත් ඒ වගේම තමයි. are කියන එක be verb එකේ වර්තමාන බහුවචන ස්වභාවය. drink කියන එක වර්තමාන ස්වභාවය. drink කියන regular verb එකේ. එතකොට තව දෙයක් මම සඳහන් කරන්න ඕනේ මේ be verbs කියන ඒවා අපි be verb එකට අපි කියනවා ඒක විශේෂ ක්‍රියාපදයක් auxiliary verb එකක් කියලා. සාමාන්‍යයෙන් අපි දන්නවා regular verbs සාමාන්‍ය ක්‍රියාපද. be verb එක auxiliary verb එකක්. auxiliary verb එකක් කියන්නේ සහායක ක්‍රියාපදයක්. සහකාර ක්‍රියාපදයක්. අපි හිතමු සහායක ක්‍රියාවක් කියලා. ඒකෙන් අදහස් කරන්නේ ඒක be verb එක ක්‍රියාපදයක් හැටියට තනිවත් යෙදෙනවා. regular verb එකක් වගේ. ඔය eat, drink, cut වගේ be කියන එක අර අපි කතා කරපු ස්වරූපයෙන් එහෙමත් යෙදෙනවා. ඊට අමතරව be verb එකට හැකියාව තියෙනවා regular verb එකකට එකතු වෙලා තව එක sentences, වාක්‍ය patterns තවත් කාල නිර්මාණය කරන්න. දැන් අපි දන්නවා අතීත වර්තමාන අනාගත කාල අපි කාල තුනක් ගැන සාකච්ඡා කළා. ඊට අමතරව තවත් කාල ඉංග්‍රීසි වල අපි ඉගෙන ගන්නවා ඉදිරියේදී. ඒ කාල හැදෙනකොට සහ වෙන අර්ථයන් වෙනස් වෙන්න එක වාක්‍ය රටා ඒ කියන්නේ එක sentences ඒ patterns හැදෙනකොට මේ be verb එක පාවිච්චි වෙනවා ප්‍රධාන ක්‍රියාපදات එක්ක ඒ අදාළ patterns හැදෙන්න. ඒ වගේම එක tenses කාල හැදෙන්න. එතකොට අනේකයි අපි be verb එකට කියන්නේ auxiliary verb එකක් කියලා. එහෙම නැත්නම් සහායක ක්‍රියාපදයක් කියලා අදහස් කරන්නේ ඒකයි. අපි ඉදිරියේදී ඉගෙන ගමු. දැනට මතක තියාගන්න be verb එක regular verb එකක් වගේ යෙදෙනවා. පොඩි වෙනස්කම් ටිකක් තියෙනවා. අපි වෙනස්කම් ටික සාකච්ඡා කළා. වර්තමාන කාලයේදී අතීත කාලයේ සහ අනාගත කාලයේදී ඒක වචන බහුවචන භාවය අනුව be verb එකේ එක ස්වරූප තියෙනවා. ඒ ස්වරූපෙන් තමයි ඒවා වාක්‍ය වල යෙදෙන්නේ. ඒ වගේම ඔයාලට මතක ඇති අපි පළවෙනි පාඩමේදී සාකච්ඡා කළා වාක්‍යයක තියෙන මූලික පද සැකස්ම මේ ස්ට්‍රක්චර් එක බැලුවොත් ඉංග්‍රීසි වාක්‍යයේ අපි බැලුවා අර I eat fish කියන වාක්‍යය ගත්තොත් උක්තය නැත්නම් කතෘ තියෙනවා. ඊට පස්සේ verb එක ක්‍රියාව ඊට පස්සේ කර්මය. ඔය පද තමයි තිබ්බේ. දැන් අපි අද කතා කරපු මේ be verbs වලදී කතා කරපු examples වල ඔයාලට පේන්නේ උක්තයක් තියෙනවා. ඒ කියන්නේ she is pretty good she ඒක වචනයි උක්තයක් තියෙනවා. එතකොට is කියන එක be verb එකක්. pretty කියන එක කර්මයක් නෙමෙයි. හේතුව කර්මයක් තියෙන්නේ ක්‍රියාවක් තියෙනකොට. ක්‍රියාවට ලක් වෙන දේ තමයි එතන කර්මය වෙන්නේ. එතකොට be verb එකේදී එතන ක්‍රියාවක් පැහැදිලිව පේන්නේ නැහැ. එතකොට she is pretty කියන එක එතන කර්ම පදයක් නෙමෙයි. ඒක ඔබ්ජෙක්ට් එකක් නෙමෙයි. අපි ඒ වගේ වචන වලට කියනවා නාම විශේෂණ. නැත්නම් adjectives කියලා. මේක හරිය ලේසි. දැන් බලන්න නාම විශේෂණයක් කියලා කියන්නේ නාම පදයක්
හෝ කෙනෙකුගේ හෝ මොකක් හෝ ද්‍රව්‍යයක තියෙන ගුණාංගයක් විස්තර කරන පදයක්. දැන් උදාහරණයක් pretty. pretty කියන්නේ ලස්සනයි. ඒ කියන්නේ ඇය ගැන කියන්නේ. ඒ ගෑනු ළමයා ලස්සනයි කියන එක එතන කියන්නේ. ඒකට ඒ ළමයාගේ තිබෙන ගුණාංගයක්. දැන් he is tall. ඔහු උසයි. ඒතර ඔහුගේ තියෙන ගුණාංගයක්. ඒක අංගයක් තමයි උස බව. ඒතකොට කොයි වෙලෙත්තේ නාම විශේෂණ කියන්නේ නාම පදයක ගුණාංගයක් හෝ නාම පදය විස්තර කරන වචනයක්. ඒවා තමයි adjectives කියලා කියන්නේ. ඒතර be verbs එක නිතරම යන්නේ පොඩක් හොයලා බලන්න මේ වාක්‍යත් දිහා බැලුවොත් අර තේරෙයි. be verb එකක් එක්ක නිතරම යෙදෙන adjective එකක් නාම විශේෂණයක්. he is tall, she is good, he is bad, they are bad, I am good. ඒ ඔක්කොම කර්ම පද හැටියට මේ දෙන්නේ නාම විශේෂණ හැටියට adjectives හැටියට. හොඳයි. මම හිතනවා මේකත් එක්ක ඔයාලා be verbs ගැන අවබෝධයක් ලබා ගන්න ඇති කියලා. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අපහසුතාවක් තැනක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එක දාන්න. මම කමෙන්ට් සෙක්ෂන් එකේ පැහැදිලි කරන්නම්. එහෙම නැත්නම් අපිට වෙනත් පාඩමක් විදිහට කරන්න ඕනේ මොන හරි තියෙනවා නම් මම ඒකත් මේ කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තව අපිට ගොඩක් මේකේ ග්‍රැමර් වල ඉගෙන ගන්න තියෙනවා බේසික්ස් දේවල්. ඒ ටික ඉගෙන ගත්තට පස්සේ ඔයාලට තියෙන ප්‍රශ්න ගොඩක්කට උත්තර හම්බෙයි. හොඳයි අපි ඒකම lesson number 2 වල අවසානට පැමිණලා ඉන්නේ. අපි ඊළඟ පාඩමෙන් හම්බෙමු. If you like this video, subscribe and click the notification bell, give it a thumbs up and share with your friends. I'll see you in the next video.